අලුතෙන් වාහනයක් එහෙම ගෙනාවන් අපි මොකෝ කරන්නේ? දේවාලයකට හරි පන්සලකට හරි අරන් යනවා. ඔය ගිහින් එද්දි අලුත් වාහන ඉස්සරහා දැකලා තියෙද වට්ටෝරුවක් එල්ලන් එනවා. මොනවද? දෙහි මිරිස් වට්ටෝරුවක් එල්ලන් එනවා නේ. හා කමක් නෑ. මං කියන්නේ අපි දැනගන්න ඕනේ යමක් කරන්න කලින් ඇයි එහෙම කරන්නේ. හා එහෙනම් කියන්න බලන්න ඇයි වාහන ඉස්සරහින් දෙහි මිරිස් එල්ලන්නේ? හරියට හරි. මොකටද එල්ලන්නේ? ඇස් වහ කට වහ දුරු කරන. හා මං නම් පිළිගන්නේ ඇස් වහ කට වහ මේ මං ඒක පිළිගන්න හා එපා කියන්නේ නෑ. නමුත් ඒක හරිනම් ඒක වෙනව නම් මං සුපිරි ක්‍රමයක් යෝජනා කරන්නද? අයි නියමම ක්‍රමයක්. මං මේ කියන විදියට හෙට ඉඳන් වැඩ කරන්න ඇස් වහ කට වහ වදින්න නෙවෙයි ඔය ඇත්තෝ එනකොට ඇස් වහ දුවනවා. අයි පැත්ත පළාතකවත් ඉන්නේ නෑ. හරිද? ගෙදර වැටමායිමෙන්වත් ඇස් වහ යන්නේ නෑ. හෙට ඉඳන් පොල් සම්බලුයි බතුයි කන්න. වදීද ඇස් වහ? නෑ මොන පිස්සුද? ඇස් වහ වැඩි කරදර වැඩි කියලා හිතනවා නම් හදන්න හොඳ සම්බෝලයක් දෙහි ගොඩාක් අඹරලා දාන්න. හරිද? අර මිරිස් කරල් අරගෙන ගොඩාක් අඹරලා දාන්න. දෙහි මිරිස් අඹරලා දාලා සම්බෝලයක් හදන් කෑවොතින් වදීද ඇස් වහ? කොහෙ වදින්නද? හිතන්න අප්‍රාණික වාහනයක දැන් මේ දෙහි මිරිස් ඉස්සරහින් එල්ලලා ඒකට ඇස් වහ කට වහ දුරු කරවන්න අපිට පුළුවන් නම් ඕක අඹරගෙන කෑවොත් ඇස් වහ කට වහ වදින්න දියා අපි එන පැත්ත පළාතක ඇස් වහක් තියෙන්නේ නෑ. එහෙම වෙනවද? එහෙනම් මේ ලෝකේ දියුණු මිනිස්සු කන්ඩ ඕනේ මොනවද? සම්බලුයි බතුයි. බලාගෙන ගියාම ජපනටත් වඩා අපි දියුණුද නැද්ද? දියුණුයි. ජපන්නු තාම දන්නේ වාහන හදන්න විතරයි. ජපන්නු තාම එහෙ වාහන හදලා පාවිච්චි කරපු අපිට එවනවා. එහෙමවත් අපිට ගෙන්න ගන්න බෑ. නේ අර ජපන්නු හදන වාහන ඒ රටේ වගේ 10 15 ගුණයක් වියදම් කරලා අපි මෙහෙ අරගන්නේ. නේ ඊට පස්සේ ඒක ගේන්නේ සමහරට එක්කෝ පාවිච්චි කරපුවා. නේ අපිට තාම අපේ රටේ වාහනයක් හදාගන්න බැරි වුණා. හැබැයි දෙයියන්ගේ පිහිටෙන් දෙහි මිරිස් නම් එල්ලනවා. නේ අර ජපන්නු හදලා එවන වාහනේ අපි ඉස්සරහින් දෙහි මිරිස් ටික නම් එල්ල ගන්නවා. ජපන්නු දැනගත්තොත් ඔය එවන ටික එවන්නෙත් නෑ. ඇයි ඒ? එහෙන් එවන වාහන ලංකාවේ සම්බෝල කරනවනේ නේ. හරිද? ජපන්නු තාම දන්නේ නෑ අර හදන වාහන වලට දෙහි මිරිස් ඕනේ කියලා. මොන්න තරම් අපි දියුණුයිද බලන් ගියාම නේ. හරිද? මම දැන් ලංකාවේ තරම් දියුණු මිනිස්සු මේ ලෝකෙ කොහෙවත් නැතුව ඇති. අර අමුතු පැත්තකින් මේකනේ. මෝඩකම අතින් අපි තරම් දියුණු අය ලෝකෙ කොහෙවත් නැතුව ඇති. කොහෙද දෙහි මිරිස් එල්ලන්නේ ඇස් වහ කට වහට? කොහෙද මේ යන්තර මන්තර තියෙන්නේ? කොහෙද අපිට තරම් ග්‍රහඵල තියෙන්නේ? අර හැම එකම අපිට තියෙනවා. කේන්දර බලනවා, පූජා තියනවා, දෙහි මිරිස් එල්ලනවා, යන්තර බඳිනවා. තියෙනවා තව ඉස්සරහට හොඳ කතන්දර අපේ හොඳද? හැම එකම කරලත් අර කිසිම රටකට කරගන්න පුළුවන් වෙච්ච ටිකේ අල්ප මාත්‍රයක්වත් සමහරවිට අපිට බැරි වෙලා තියෙනවා. දෙහි මිරිස් එල්ලුවට අපිට තාම යන්න වාහනයක් ගන්න බැරි වෙලා. දෙහි මිරිස් එල්ලුවට අපේ රටේ තාම වාහනයක් හදාගන්න බැරි වෙලා. ඒ නිසා මතක තියාගන්න ඔය වාහනවල දෙහි මිරිස් එල්ලන්නේ ඇස් වහ කට වහ දුරු කරන්න නෙවෙයි. ඒකට හේතුවක් තියෙනවා. හේතුව තමයි ඉස්සර තිබුණේ වාහන කරත්ත සහ ඔරුපාරු. හරිද? ඉස්සර කාලේ අද වගේ ලේසි නෑ ගමන් බිමන් යන එක. ඉතින් ඉස්සර ඔය ගම්වල තිබිච්ච බඩු නගරයට අරන් යද්දි වරුවෙන් ගිහින් එන්න බෑ. සමහරට දවස් දෙක තුන සති දෙක තුන යනවා. එතකොට ඔය මිනිස්සු කැලෑ මැදින් යන්නේ අද වගේ පාරවල් නෑ, දුෂ්කර පාරවල්. ඔය යනකොට ඕනේ වෙලාවක සතෙක් සර්පයෙක්ගෙන් කරදරයක් වෙන්න බැරි කමක් නෑ. ඒ වගේ වෙලාවක සතෙක්ගෙන් සර්පයෙක්ගෙන් කරදරයක් වුණොතින් අන්න ඒකට බෙහෙතක් ප්‍රථමාධාර වට්ටෝරුවක් ඒ කාලේ කරත්තවල සහ ඔරුපාරුවල ඉස්සරහින් එල්ලගෙන ගියා. මොනවද තිබුණේ? මිරිස් කරලයි, දෙහි ගෙඩියයි, ඉඟුරු කෑල්ලයි, කහ කෑල්ලයි. දැන් මං හිතන්නේ අප්ඩේට් වෙලා ඉඟුරු කහ මගදී හැලිලා. හරිද? දැන් තියෙන්නේ දෙහි මිරිසු විතරයි. හිතන්න සර්පයෙක් දෂ්ට කරා කියලා. ඉස්සෙල්ලම කරන්නේ සර්පය දෂ්ට කරපු කෙනාට මිරිස් කරලා කන්ඩ දෙනවා. කෑවන් පස්සේ එයාට දැනෙන සැර ප්‍රමාණයෙන් තේරුම් ගන්නවා මොනතරම් විසක් ශරීරගත වෙලාද. ඊළඟට ගන්නවා දෙහි ගෙඩිය. අරගෙන දෙහි ගෙඩිය දෙකට කපලා තුවාලෙත් වෙච්ච තැන හොඳට අතුල්ලලා පිරිසිදු කරනවා. ඊළඟට ඒ පිරිසිදු කරපු තුවාලෙට අර ඒක ඔතන පොට්ටෙනියක් තියෙනවා. ඒ සුදු රෙදි කෑල්ල අරගෙන අර ඉඟුරු කෑල්ලයි කහ කෑල්ලයි තලලා අරන් තුවාලෙට තියලා ගැට ගහනවා. ගැට ගහලා තමයි වෛද්‍යවරයෙක් ගාවට එක්කන් යන්නේ. ඒ කාලේ වාහනවල ඉස්සරහත් දෙහි මිරිස් එල්ලුවා මොකක් විදිහටද? ප්‍රථම ආධාරයක් විදිහට. ඉස්සරට වඩා දැන් අපි දියුණුද නැද්ද? දියුණුයි. ඉස්සර ගියේ කරත්ත වලින්. දැන් යන්නේ කාර් වලින්. ඉස්සරත් දෙහිමිරිස් එල්ලුවා දැනුත් එල්ලනවා. ඉස්සර දෙහිමිරිස් එල්ලුවේ කාගෙන් ආරක්ෂා වෙන්නද? ඔව්, අර තිරිසන් සත්තුන්ගේ විෂ සහිත සත්තුන්ගෙන් සර්පයන්ගෙන් ආරක්ෂා වෙන්න. දැන් එල්ලන්නේ කාගෙන් ආරක්ෂා වෙන්නද? මොන්න තරම් දියුණු වෙලාද නේ. දැන් එල්ලන්නේ මිනිස්සුන්ගෙන් ආරක්ෂා වෙන්න..